Hello friends, welcome to English Sinhalen online YouTube channel. අද මම කතා කරන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ වීඩියෝ සීරීස් එකෙන් මොකක්ද වෙන්නේ කියලා. ඔයාලට එදිනදා ජීවිතයේදී අවශ්‍යම කරන වාක්‍ය 25ක් සහ වචන 25ක් කතා කරන එක තමයි මේ වීඩියෝ සීරීස් එකෙන් වෙන්නේ. ඉතින් කලින් වීඩියෝස් බැලුවේ නැත්නම් ඔය channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම කලින් වීඩියෝස් ටිකත් බලලා ඉන්න. මේ වීඩියෝ සීරීස් එකේ volume 9 වෙනි වීඩියෝ එක. වීඩියෝස් ගොඩක් ඉස්සරහට ගේන්නත් බලාපොරොත්තු වෙනවා. කිසිම channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. මම ඉල්ලීමක් කරනවා මේ වීඩියෝ එක අවසන් වෙනකන් බලන්න එකපාරක්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක practice කරන්න. මේක පස්සේ බලන්න කියලා අතාරින්න එපා. මොකද channel එකේ ගොඩක් වීඩියෝස් දාන නිසා ඔයා දාන වෙලාවටම එදිනෙදා වීඩියෝස් බලලා ඒවා පාඩම් කරලා ඉගෙන ගන්න. මොකද මේ COVID කාලේ ඔයාලට ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන් දිනපතා වීඩියෝ කිහිපයක් අප්ලෝඩ් කරන නිසා. ඒ chance එකත් ඔයා ගන්න. එහෙනම් අපි ගිහිල්ලා බලමු මොනවද අද තියෙන වාක්‍ය 25 කියලා. Who's going to look after the children while you are away? Who is going to look after? මෙතන look after කියලා කියන්නේ phrasal verb එකක්. වචන දෙකක් එකතු වෙලා හැදෙන verb එකක් තමයි phrasal verbs කියලා කියන්නේ. තනි තේරුමක් එන්නේ. Look after කියලා කියන්නේ බලා ගන්නවා, රැකබලා ගන්නවා කියන තේරුම. Who is going to look after? කවුද බලාගන්නේ? The children, ළමයි, while you are away. ඔයා එළියේ නැත්නම් පිටත ඉන්න අතරතුර, ඔයා ගෙයින් එළියට ගිහිල්ලා ඉන්න අතරතුර කවුද ඔයාගේ ළමයි බලාගන්නේ? It's normal to feel tired after such a long trip. It's normal. ඒක සාමාන්‍ය දෙයක්. To feel tired. මහන්සිය දැනෙන එක. After such a long trip. එවැනි විශාල නැත්නම් ලොකු ට්‍රිප් එකක් ගිහිල්ලා ආවට පස්සේ මහන්සිය දැනෙන එක සාමාන්‍ය දෙයක්. හිතන්න ඔයා ටිකක් දුර චාරිකාවක් යනවා කොළඹ ඉඳන් අනුරාධපුරේ යනවා. ඉතින් ගිහිල්ලා ආවට පස්සේ ඔයාට මහන්සි. ඉතින් ඒ වගේ දිග ට්‍රිප් එකක් ගිහිල්ලා ආවම මහන්සි වෙන එක සාමාන්‍ය දෙයක්. It's normal to feel tired after such a long trip. We occasionally meet for a drink after work. Occasionally කියලා කියන්නේ නිතර කියන එක නෙමෙයි, ටිකක් කලාතුරකින් ඉඳලා හිටලා කියන එක තමයි occasionally කියලා කියන්නේ. අපි හමු වෙනවා ඉඳලා හිටලා for a drink. මොකටද අපි හමු වෙන්නේ? බීමකට. මෙතෙන්දි කියන්නේ මත්පැන් පානයකට එකතු වෙනවා කියන එක තමයි after work. වැඩ ඇරිලා ඉවරනාට පස්සේ අපි සාමාන්‍යයෙන් ඉඳලා හිටලා හමු වෙනවා. After pursue the teacher continued the lesson. After pursue the teacher continued the lesson කියලා කියන්නේ ටීචර්ට ටිකක් බල කළාට පස්සේ අපි මේක කරමු කියලා ටීචර් කන්ටිනියු කළා මේ පාඩම. Take 3 pills daily after meals. මේක ඉතාමත් වැදගත්. ඔයාලට වෛද්‍යවරයෙක් කියන්න පුළුවන් පෙති 3ක් ගන්න කෑම කෑවට පස්සේ මොකක් හරි බේත් පෙති 3ක් ගන්න කියන එක. ඉතින් ඒක තමයි මෙතෙන්දී තියෙන take 3 pills පෙති 3ක් ගන්න daily දිනපතා after meals. ආහාර වේලවල් වලින් පසු පෙති 3ක් දිනපතා ගන්න. After the speech there will be a question and answer session. After the speech කතාවෙන් පස්සේ ඔයගොල්ලෝ දන්නවා මොකක් හරි බණකට ගියාම නැත්නම් වෙන කතාවකට ගියාට පස්සේ පුද්ගලයෙක් කතා කරලා ඉවරනට පස්සේ ඔයාලට chance එකක් දෙනවා ප්‍රශ්න අහන්න. ඒ වගේම එයා ඒකට උත්තර දෙනවා session එකක් වගේ කරනවා. ඉතින් මේක තමයි එතෙන්දි තියෙන්නේ. After the speech කතාවෙන් පසු there will be a question and answer session. ප්‍රශ්න පිළිතුරු වටයක් තියේවි. She arrived shortly after us. She arrived. ඇය පැමිණියා shortly ටිකකින් after us. හැබැයි අපි ආවට පස්සේ තමයි පැමිණියේ. She felt hot and sticky after 6 hours on the bus. මොකද්ද මේ වාක්‍යයෙන් කියන්නේ? She felt hot and sticky. hot කියන්නේ ගොඩක් උණුසුම්, sticky කියන්නේ දාඩිය වලින් තෙත් වෙලා කියන එක. බස් එක ගිහිල්ලා ආවට පස්සේ දිග ගමනක් ගිහිල්ලා ආවට පස්සේ අපිට ගොඩක් දාඩිය දාන මිනිස්සු අස්සේ ඉඳලා. ඉතින් ඒක තමයි මේ කියන්නේ ඇයට දැනුණා උණුසුම් ඒ වගේම දාඩියෙන් තෙත් වෙලා after 6 hours on the bus. බස් එකේ පැය 6ක ගමනකින් පස්සේ තමයි ඇයට මෙහෙම දැනුනේ. Can we talk about this after lunch? Can we talk? අපි කතා කරමුද about this මේක ගැන after lunch. දිවා ආහාරයෙන් පසුව. after lunch කියන්නේ දිවා ආහාරයෙන් පසුව අපි මේක ගැන කතා කරමුද?
He left home and joined the army after he graduated from high school. He left home. ඔහු ගෙදරින් ගියා and joined the army. army එකට නැත්නම් යුද හමුදාවට සම්බන්ධ වුණා after he graduated from high school. high school එක නැත්නම් උසස් පාසලෙන් එයා උපාධිය ලබා ගත්තට පස්සේ එයා ගෙදරින් ගිහිල්ලා හමුදාවට බැඳුණා. Why don't we go swimming this afternoon? ඇයි අපි පීනන්න යන්නේ නැත්තේ? Why don't we go? කොහෙද පීනන්න යන්නේ නැත්තේ? This afternoon. afternoon කියන්නේ දවල් කාලයේදී. ඇයි අපි මේ afternoon එකේදී පීනන්න යන්නේ නැත්තේ? I have a lot of things to do this afternoon. මට කරන්න ගොඩක් වැඩ තියෙනවා. I have a lot of things to do this afternoon. මේ දහවල් කාලයේදී. We need some manual labor this afternoon. We need some manual laborers ලා කියලා කියන්නේ අපි తాවකාලිකව පිටින් ගන්න laborers ලාට වැඩ කරන්න ගන්න laborers ලාට උනාට අවශ්‍ය වෙනවා වැඩ කරන්න ගන්න laborers ලා කිහිප දෙනෙක් මේ afternoon එකේදී මේ හවසදී. I will have an English test this afternoon. මේ හවසෙන් පස්සේ නැත්නම් මේ දහවල් කාලයෙන් පස්සේ මට තියෙනවා ඉංග්‍රීසි විභාගයකට මුහුණ දෙන්නට. It took me an entire afternoon to get there. It took me an entire afternoon කියලා කියන්නේ මට ගත වුණා දහවල් කාලයම මුළු දහවල් කාලයම get there එහෙට යන්නට මට ගත වුණා මුළු දහවල් කාලයටම to get there එහෙට යන්නට. I don't think it will rain this afternoon. මම හිතන්නේ නැහැ දහවල් කාලයේදී වහී කියලා. අද දහවල් වහී කියලා මට හිතෙන්නේ නැහැ. It rained heavily yesterday afternoon. ඊයේ afternoon වෙලාවේ නැත්නම් ඊයේ දහවල් කාලයේදී විශාල විදිහ නැත්නම් දරුණු විදිහට වැහැලා තිබ්බා. It rained heavily. Are you ready for this afternoon's meeting? Are you ready? ඔබ සූදානම්ද for this afternoon's meeting? මේ දහවල් කාලයේ තියෙන හමුවට ඔයා සූදානම්ද? Let's go out now and eat afterwards. Let's go out. අපි දැන් එළියට යමු. And eat afterwards. ඊට පස්සේ අපි ආහාර ගමු. afterwards කියලා කියන්නේ පසුව කියන එක. මුලින්ම අපි දැන් එළියට යමු. ඊට පස්සේ අපි කෑම කමු. Shortly afterwards I met her again. ටිකකට පස්සේ shortly afterwards කියලා කියන්නේ ටිකකට පස්සේ I met her again. මට ඇයව නැවතත් හමු වුණා. මේක අතීත කාලෙන් තමයි තියෙන්නේ. We had dinner. අපි රාත්‍රී ආහාරය ගත්තා. And afterwards we took a walk along the river. ඊට පස්සේ අපි ගඟ දිගේ නැත්නම් ගඟ පැත්තේ ඇවිද්දා. And afterwards we took a walk along the river. ඒක තමයි කියන්නේ ගඟ දෙපස වගේ දිගින් දිගට ඒගොල්ලෝ ඇවිද්දා වගේ තේරුමක් තමයි එතන අපිට ගන්න පුළුවන්. I assure you that an error like this will never happen again. I assure you මං ඔයාට පොරොන්දු වෙනවා විශ්වාසයෙන් කියනවා that an error like this මේ වගේ වැරැද්දක් ආයි කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ කියලා නැවත වතාවක්. Will never happen again. Don't ever mention his name again. Don't ever mention කවදාවත් කියන්න එපා ඔහුගේ නම ආපහු. Don't ever mention his name again. He kept repeating the same thing over and over again. He kept repeating the same thing. ඔහු එකම දේ දිගින් දිගටම කියමින් හිටියා. නැවතත්. He kept repeating the same thing over and over again. I think that we should try again. මම හිතනවා අපි ආපහු උත්සාහ කළ යුතුයි කියලා. I think that we should try again. Guys, ඔය තමයි අද වීඩියෝ එක අවසන් වෙන වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. මේ වීඩියෝ සීරීස් එකට ඔයා කැමති නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් මම නැවත වතාවක් කියනවා අනිවාර්යයෙන්ම subscribe කරන්න ඔයා channel එකට කැමති නම් යාළුවෙක්ටත් share කරන්න. මේ channel එක වැදගත් කියලා හිතනවා නම් එහෙනම් හැමෝටම good luck. හැමෝටම goodbye. අදට ගිහින් එන්නම්. See you again.